මේ මල්ලි දියවන්නා ඔයට යන්නේ කොයි පාරෙන්ද? ඔහොම ඉස්සරහට ගිහිල්ලා වමට හැරෙන්න. අප්පා ඔළුව තාමත් කකියනවා. අරූගේ පොළු පාහර තමයි පාහර. ඔහෙලා මාව කන්නේ නැහැ නේද? අපෝ නෑ මල්ලි. මේ ගම් වතුර හින්දා ටොයිලට් වලට ඔක්කොම උතුරලා කුණු ඇලවල් පවා වතුරට මික්ස් වෙලා තියෙන්නේ. ඒ එහෙම තියෙද්දි උඹලාව කාලා නැති ලෙඩ හදාගන්න බැහැ. මේ මල්ලි ඇත්තටම උඹලගේ උන්ට ට්‍රැක්ද? ඔයා ඇයි එහෙම ඇහුවේ? ඇයි බං උඹලගේ උන් මේ ටොයිලට් බළලුත් උතුරලා තියෙන වෙලාවේ මේ ගම් වතුරේ පැන පැන නාන්නේ? සිරාවටම. උන්ට ෆන් එකක් ඇති ඒකේ. හැබැයි ඉතින් ඔය ජරා වතුර ටික ශරීරගත වෙලා පාචලය, මී උණ, කොලරාව වගේ වසංගත ලෙඩ හැදුනාම තමයි ඉතින් උන්ට දෙයියෝ සිහි වෙන්නේ. මම යනවා මල්ලි. මට දියවන්නාවට යන්න තියෙනවනේ. මෙව්වා බල බල හිඳියොත් මගේ ඔළුවත් විකාර වෙනවා. උඹත් ඔය ජරා වතුරේ බැහැලා ඉන්නේ නැතුව මැරුම් නොකා ගෙදර පලයන්.